ජය මංගල ගීතාලෙට පිඹ පිඹ බට දඬු නලා ජය පැන් බොන සෙබඩ රැළක් විලසට හඬ තල තලා රස කර මම පවසන්නෙමි මිනි කිංකිණි සොලවලා අසනු මැනවි අසනු මැනවි අසනු මැනවි තුටු වෙලා මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට. මුනි සිරිපා සිඹිමින්නේ සමනොලගිරි පෙදෙසින්නේ මද සුළඟයි මේ එන්නේ මගේ පුතා නිදියන්නේ. නිදහස මහ මුහුදක් වේ එහි උල්පත පුත නුඹ වේ ඒ බව සිහි කොට මෙලොවේ. වැරදුනා හැබැයි යුතුකම ඉටු කළ යුතු වෙ තියෙන්නේ කමක් නෑ. හරි. ජාතික රණ දෙරණ මතේ ගැටි වැටි මේ පිරිමියෙක් විදිහට පොඩ්ඩක් මේකට බීට් එකක් අල්ලපන්කෝ. සිකේ කිසිම රසවින්දනයක් නෑ. පොඩ්ඩක් මේසෙට තට්ටුවක් දාලා බීට් එකක් අල්ලපන් අවුලක් නෑ. හරි. ආ කියන්න. ජාතික රණ දෙරණ මතේ ගැටි වැටි මල මොහොතේ සුන්දර සුරඹුන්ගේ අතේ නැලවෙන බව සිතනු පුතේ කරදර දහසක් හමු වී ඉන් තැකි නම් සිනහ වෙවි ඔහු මෙලොවට පහළ දෙවි රජකැයි සලකනු මැනවි. තමන් ලැබූ දිවි පෙවෙතේ කොටසක් රට සමය වෙතේ පුද නොකළොත් නුඹෙන් පුතේ මෙලොවට කිසි පලක් නැතේ. ජාති රන් විමනක් වේ ආගම මිනි පහනක් වේ එය රැක ගන්නට මෙලොවේ සමත් මෙතොත් පුත නුඹ වේ. ඉටු කොට කළ යුතු යුතුකම් ලැබුණත් ලෝකෙන් ගැරහුම් ඉවසන්නට පුළුවන් නම් නුඹයි මගේ පුතා උතුම්. කාටත් හිමි පොදු දේ නම් නැති බැරි හිඟ අවහිරකම් මේ දේ මැඩගෙන දස්කම් පෑම තමයි සුරු විරුකම්. මිතුරු කමින් පෙරට එතොත් දූවිල්ලක් එක්ක වුණත් මිතුරු වේයන් පුතේ උඹත් එයයි ලොවේ ගුණය මහත්. සිනිඳු මොළොක් බව මලෙහි පිරිසිදු බව පිණි බිඳෙහි එක් වී මා පුතු ගෙලෙහි අරක් ගනී හැම දිනෙහි. මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට මම කැමති නෑ නට නෑ න කැමති නෑ මට. ආ ගන්න මල් අප්පුඩියක් බලන්න. මල් එකක් මල් එකක්..